මම ඉපදුන දවසේ සිනිඳු රෙදි කෑල්ල කොටාගෙන අම්මා මාව ගෙදර එක්කන් ආවේ මට පොඩ්ඩක් හරි හීරෙයි කියලා මගේ ඇඟ. පුතේ අම්මා මේ ජීවිතේ දාලා යන දවසේදීවත් අර සුදු පාට පාවඩයක් දාලා අම්මගේ පෙට්ටිය කරේ තියාගෙන යන්න පුළුවන් කොන්ද කෙලින් තියෙන දුවෙක් වෙලා එදාටවත් ඉන්න ඕනි. කොන්ද කෙලින් තියෙන පුතෙක් වෙලා පුතේ එදාටවත් ඉන්න ඕනි. ජීවිතේ මෙතෙන්ට ගෙනාවේ අම්මා. මොකද අද ඔය අතපය හතර කෙලින් වැඩුණට ඔය අතපය හතර කෙලින් වැඩුන්නේ නෑ චූටි කාලේ. ඔය අතපය හතර අතගාලා හැදුවේ අම්මා. ඔය නහය අතගාලා කෙලින් හැදුවේ අම්මා. අද අර ස්මාර්ට් ෆෝන් එක ඔබනකොට හිතනවා නම් මගේ අම්මා මොනවද දන්නේ කියලා. පුතේ ඔය ඇඟිලි තුඩු ටික ලස්සනට හදලා දුන්නේ ෆෝන් එක ඔබන්න අම්මා. ඔය ලස්සන මොලයක් තියෙනවා හිතන්න. ඒ හිතන්න කියලා දුන්නේ අම්මා. මම ටික ටික ලස්සන වෙනකොට මගේ අම්මා ටික ටික අද කැත වෙනවා. පුතේ හැබැයි අම්මට ඕනි දැන් ලස්සන නෙවෙයි. අම්මට ඕනි ලස්සන ගුණ යහපත් දුවෙක්. ලස්සන ගුණ යහපත් පුතෙක්ව දකින්න එක දවසක මේ ජීවිතේ දිනලා ඉන්නව දකින්න..